හායි ඔන්න පෝෂණ බත වෙනුවට මම තවත් රස රෙසිපි එකක් අරගෙන ආවා. මම අද මේ කෑම එක හදාගන්න අරන් තියෙනවා හීනියට කපාගත්ත කැරට් ටිකක්. ඒ වගේම මල් ගෝවා ටිකක් අරගෙන තියෙනවා. මේ මල් ගෝවා හොඳට ලුණු වතුරේ දාලා උණු වතුර දාලා හොඳට පිරිසිදු කරගෙන ගන්න. ඒ වගේම වට්ටක් අරන් තියෙනවා. මේක මම පොත් ඉවත් කරගෙන තමයි අරන් තියෙන්නේ. මම අර්ථාපල් පෙති දෙක තුනක් අරන් තියෙනවා. ඊට පස්සේ මේ හොඳට හොදලා වතුර බේරගත්ත හබල පෙති. ඔයගලන්ට රතු හබල පෙති සුදු හබල පෙති දෙකෙන් ඕන එකක් ගන්න පුළුවන්. මම අද අරන් තියෙන රතු හබල පෙති. ඒ වගේම කහ පාට එළවලු වර්ග දෙකක් බබාලට සාමාන්‍යයෙන් එකට දෙන්නේ නැහැ. ඒකට හේතුව විටමින් A වැඩි වුණොත් ඒක බබාලට පොඩ්ඩක් දරා ගන්න අපහසු වෙනවා. නමුත් මගේ වෛද්‍යවරයාගෙන් මම ඒක ඇහුවට පස්සේ කිව්වේ වැඩි දෙන්නේ නැත්තම් දෙන්න පුළුවන් කියලා. ඒ හින්දා මගේ බබාට එහෙම කහ පාට එළවලු වර්ග දෙකක් දුන්නාට ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති නිසා මම දුන්නා. ඊට පස්සේ මම අරන් තියනවා රයක් පෙඟෙන්න දාපු මුං ඇට. මේකට පැලමුම් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. නමුත් මං ගාව තියෙන්නේ අද නිකන් පෙඟෙන්න දාපු මුං ඇට ටිකක් විතරයි. ඊට පස්සේ මං unsalted butter ටිකක් අරන් තියෙනවා. මම දැන් අරන් තියෙනවා මේ වගේ හැන්දක්. කෑමක උයා ගන්න මේ වගේ භාජනයක් අරන් තියෙනවා. මේ වගේ මැටි එකක් නම් ගොඩක් හොඳයි. නමුත් ඕගොල්ලෝ පාවිච්චි කරන ඕන භාජනයක් පාවිච්චි කරන්න. ඊට පස්සේ මම මේ වගේ ප්ලේට් එකක් අරන් තියෙනවා. ඔයගොල්ලන්ට මේකට නැඹිලියක් උනත් ගන්න පුළුවන් කෑම ටික මත් ගා ගන්න. මේ වගේ පත්තක් අවශ්‍ය වෙනවා. ඒක මම අරන් තියනවා මේ වගේ ප්ලාස්ටික් ගොට්ටක් කැම ටික හොඳට පොඩි කරගන්න. ඊළඟට අපි කරන්න යන්නේ මුං ඇට ටික තඹ ගන්න. මම මේ මුං ඇට ටික හොඳට පිරිසිදු කරලා අරන් තියෙන්නේ. මේක අපි මේ භාජනයට දාලා වතුර ටිකක් දාලා තඹ ගමු. මම ඔයගොල්ලන්ට වෙන වීඩියෝ එකකින් මුං ඇට පැල කරගන්න විදිය ගැන කියලා දෙන්නම්. පැලමුං ගොඩක් පෝෂදායී කෑමක් බබාලට. මම දැන් වතුර දාගන්නයි යන්නේ. මේකට මම වතුර කෝප් එක වගේ ප්‍රමාණයක් තමයි අරන් තියෙන්නේ. ඕගොල්ලෝ ගන්න මුං ඇට ප්‍රමාණය අනුව වතුර ටික ඕගොල්ලෝ තීරණය කරලා දාගන්න. කොහොම හරි මුං ඇට ටික හොඳට බෙරි වෙන්න තඹ ගන්නයි ඕනේ. දැන් මම මුං ඇට ටික අඩු ගින්දරේ තඹ ගන්නවා ටික වෙලාවක්. අපි දැන් ඇරලා බලමු කොහොමද මුං ඇට ටික කියලා. මේකේ දැන් ඔයගලට පේනවා වතුර ටිකක් ඉතුරු වෙලා තියෙනවා. නමුත් මුං ඇට හොඳටම තැම්බිලා තියෙනවා. මුං ඇටේ හොඳට පුපුරලා මේ පොත් ඉවත් වෙන ගානටම තැම්බිලා තියෙනවා. අපි මේක හොඳට බෙරි වෙන්න තඹ ගන්න ඕනේ අපිට මත් ගා ගන්න පහසු වෙන්න. දැන් මම මේකට එකතු කර ගන්නවා කැරට් සහ වට්ටක්කා. මම කලින් කිව්වා වගේ ඔයගොල්ලගේ බබාලට විටමින් A තියෙන කෑම ಜಾති දෙකක් එකට දුන්නාම අපහසු නම් ඔයගොල්ලෝ මෙතනින් එක එළවලුවක් විතරක් පාවිච්චි කරන්න. කහ පාට එළවලු එකක් විතරක් පාවිච්චි කරන්න. මමත් නිතරම කහ පාට එළවලු දෙකක් දෙන වෙලාවල් නෑ. බොහොම කලාතුරකින් තමයි එහෙම දීලා තියෙන්නේ. දැන් මම මේ ටික තැම්බෙන්න වතුර ටිකක් තව දා ගන්නවා. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේකට පොල් කිරි දා ගන්නත් පුළුවන්. මම දාගන්නේ අද වතුර. දැන් මේ ටික තැම්බෙන්න මම මද ගින්දරේම පියන වහලා තව ටික වෙලාවක් තියෙනවා. දැන් අපි ඇරලා බලමු අපේ එළවලු ටික තැම්බිලාද කියලා. ඔයගලන්ට පේනවා ඇති හොඳට එළවලු ටික බෙරි වෙන්නම තැම්බිලා තියෙනවා. මේකට මම එහෙමම ගෝවමල් අල ටික එකතු කර ගන්නවා. මම මුලින්ම මේ දෙක එකතු කරගත්තේ නැත්තේ කැරට් වට්ටක්ක තැම්බෙන ටික වෙලාවක් යන නිසා. ඒ වගේම මේකට ඔයගොල්ලෝ බබාලට හඳුන්වලා දීලා තියෙන ඕනම එළවලුවක් එකතු කරගන්න පුළුවන්. මස් මාළු වර්ගයක් උනත් තම්බලා වෙනම බ්ලෙන්ඩ් කරලා එකතු කරගන්න පුළුවන්. මම මේ වෙලාවේ බබාට ඒව හඳුන්වලා දීලා නැති නිසා දාන්නේ නැහැ. අපි දැන් බලමු එළවලු කොහොමද තැම්බිලා තියෙන්නේ කියලා. මේ එළවලු හොඳටම බෙරි වෙන තරමටම තැම්බෙන්න ඕනේ. මොකද අපි බබාට කෑම එක මත් ගාලා දෙන නිසා බාගෙට තැම්බුණොත් ඒක කරගන්න අමාරුයි. මේක තැම්බිලා තියෙන නිසා මම දැන් මේකට හබල පෙති ටික දා ගන්නවා. හබල පෙති ඉක්මනින් තැම්බෙන දෙයක් නිසා ගොඩක් වෙලා ලිපේ රත් කරන්න අවශ්‍ය නැහැ. හබල පෙති කියන්නේ බබාලගේ බර වැඩි වෙන්න ගොඩාක් වැදගත් වෙන කෑමක්. ඒ නිසා බර අඩු බබාලා ඉන්නවා නම් හබල පෙති එකතු කරගන්න ආයේ කෑමකට බර ඉක්මනට වැඩි කරගන්න පුළුවන්.
අපි දැන් බලමු හබල පෙති ටික කොහොමද තැඹිලා තියෙන්නේ කියලා. ඇත්තටම මෙතන හබල පෙති තැඹෙන්න වතුර මදි ගතියක් තිබෙන නිසා මම ඒකට වතුර ටිකක් එකතු කරගත්තා. මට ඒක ක්ලිප් එක ගන්න බැරුව ගියා. ඔයගොල්ලෝ මේකට හබල පෙති තැඹෙන්න මදි වගේ නම් වතුර චුට්ටක් එකතු කරගන්න. දැන් මේක හොඳටම තැඹිලා තියෙනවා. මම මේ වාජනේ තියලම මේ එළවලු ටික පොඩ්ඩක් පොඩි කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේකේ වතුර ටිකක් වැඩිපුර තියෙන්න තමයි ලිප ඔෆ් කරගෙන තියෙන්නේ. ඒකට හේතුව අපි මේ කෑම එක මත් ගන්න අපිට වතුර ටිකක් ඕනේ. එතකොට ලේසියම මත් ගා ගන්න පුළුවන්. මේකට ඔයගොල්ලන්ට පොල් කිරි දැම්මත් මේ වගේ හොඳට නටවල පොල් කිරි ටික පොල් කිරි ඉතුරු වෙන මට්ටමින් ගන්න. එතකොට ලේසියම මත් ගා ගන්න පුළුවන් වගේම කෑම එකත් හරිම රසවත්. මේ තියෙන්නේ අපි ඒ විදිහට පොඩි කරගත්ත කෑම එක. මේක දැන් මම ගොට්ටට දාලා හොඳට මත් ගා ගන්නයි යන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේක දැනටමත් හොඳටම පොඩි වෙලා තියෙන්නේ. නමුත් අපි පොඩිම බබෙක්ට දෙනවා නම් මේක මේ විදිහට දෙන්න අමාරුයි. හොඳට මත් ගා ගන්න ඕනේ. ටිකක් කැබලි කන්න පුළුවන් බබෙක්ට නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මේක මේ විදිහට පිළිගන්නන්න පුළුවන්. දැන් මම ගොට්ටට මේ පේස්ට් එක දාලා හොඳට මත් ගා ගන්නයි යන්නේ. ඊට පස්සේ මේකේ යටින් එන ක්‍රීමි පේස්ට් එක අරගෙන අපිට බබාට කෑමට දෙන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගොල්ලෝ මස් මාළු මොනවා හරි පාවිච්චි කරනවා නම් ඒක වෙනම තඹ ගන්න. මොකද ඒක සමහර වෙලාවට මත් ගන්න අමාරුයි. ඒක වෙනම තඹගෙන බ්ලෙන්ඩර් එකට දාලා හොඳට පේස්ට් එකක් විදිහට අරගෙන අන්තිමට කෑම එකට එකතු කරගන්න. මේ තියෙන්නේ මම මේ විදිහට ගත්ත පේස්ට් එක. ඔයගොල්ලන්ට පේනවා හොඳට ක්‍රීම් එකක් වගේ ඇවිත් තියෙනවා. බබාලට කිසිම විදිහකින් හිර වෙන්නේ ගිලින්න අපහසුතාවයක් ඒ කිසි දෙයක් එන්නේ නැහැ. මේ විදිහට සම්පූර්ණයෙන්ම අරගෙන මේ තියෙන්නේ අවසානයේ ඉතුරු වුණ පේස්ට් එක. මේකට අපි බබාට කන්න දෙන වෙලාවට අන්සෝල්ටඩ් බටර් තේ හැඳි දෙකක් වගේ එකතු කරගන්නවා. මම අරන් තියෙන්නේ ලූපාක් බටර් එක. ඔයගොල්ලන්ට පුළුවන් හයිලන්ඩ් පැලවත්ත කොත්මලේ වගේ ඕනම අන්සෝල්ටඩ් බටර් එකක් පාවිච්චි කරන්න. අවුරුද්දකට අඩු හැම බබෙක්ටම අපි ලුණු සීනි දෙන්නේ නැහැ. ඉතින් කැරට් වට්ටක්ක වගේ දේවල් තියෙන නිසා ඒවෙන් ස්වභාවික පැණි රසක් එන නිසා මගේ බබා නම් ගොඩක් ආසාවෙන් මේක කෑවා. ඉතින් ඔයගොල්ලෝ බබාටත් මේක දීලා එයාගේ ප්‍රතිචාර කොහොමද කියලා වෙනදා වගේම අපිට කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම අපේ වීඩියෝ එකට ලයික් කරලා යාළුවෝ අතරට ෂෙයා කරලා අපේ සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා යන්න. සුබ දවසක්.